හරි අපි දැන් ඇබ්.js එකට අපේ කොම්පොනන්ට්ස් ඔක්කොම දාගත්තා. මම මේ කොම්පොනන්ට්ස් ටික දැන්ට දැම්මේ ඔයාලට නිකන් ස්කෝප් එක පිළිබඳ අයිඩියා එකක් ගන්න සිස්ටම් එකේ. ඇත්තටම දැන් මේ ටික අපි අයින් කරලා ඉන්න ඕනේ. මොකද නැත්තම් අපි එක්සිකියුට් කරද්දී එරර්ස් එනවා. මොකෝ අපි ඔක්කොම තාම ඉම්ප්ලිමන්ට් කරලා නැති හින්දා. ඒ හින්දා මම දැන්ට නැව් භාගය විතරක් ඉම්ප්ලිමන්ට් කරනවා. මේ අනිත් ටික ඊළඟ ස්ටෙප්ස් වලදී කරනවා. මුලින්ම නැව් භාගය ඉම්ප්ලිමන්ට් කරන හින්දා මම මේ ටික කමෙන්ට් අවුට් කරගන්නවා. හරි. බ්ලොක් කමෙන්ට් වලින් අයින් කරගමු. හරි. දැන් අපි නැව් භාගයේ කෝඩින් වලට යමු. හරි. මුලින්ම RCC ගහලා හරි මේ විදිහට import react component from react එක ගත්තා. ඊට පස්සේ අපිට දැන් links දාන්න වෙනවා. මොකද මේක navigation bar එකේ හින්දා. link with router ඒක react router DOM එකේ. හරි. ඊට පස්සේ අපි මේ ටික පොඩ්ඩක් පල්ලෙහාට දාමු. nav bar එකේ දැන් මුලින්ම logout කියලා එකක් මම කෝඩ් කරනවා. මොකද logout session එකක් තියෙන්න ඕනේ. e.prevent default logout එද්දී අර tokens ටික ඔක්කොම remove වෙන්න ඕනේ. remove item එක ඇවිල්ලා user token. හරි. ඊට පස්සේ this.props.history .push. හරි. ඊට පස්සේ render method එකට යන්න. render method එකේ මම මුලින්ම register වෙන link එක ඒ කියන්නේ login එකයි register එකයි. මෙතන මම කියන්නේ මම කියලා දෙන්න මොකක්ද මේකේ වෙනස කියන එක. හරි. මුලින්ම මෙතන දාගමු render එකේ ඇතුලේ return ටික අයින් කරන්න දැන්ට. හරි. render එක ඇතුලේ අපි දාගන්නවා login reg link කියලා. හරි. මේක මම සමාන කරගන්නවා. දැන් අපි හිතමු user කෙනෙක් මුලින්ම කියන්නේ මුලින්ම එද්දී අපි වෙන්න ඕනේ navigation bar එකේ තියෙන්න ඕනේ login එකයි register එකයි. දැන් ඒ කියන්නේ register ඒ කියන්නේ login වුණා ගමන් අනිත් ඒවා ටික display වෙන්න ඕනේ. එහෙම තමයි ගොඩක්ම වෙබ්සයිට් වල වෙන්නේ. මුලින්ම කවුරු හරි user කෙනෙක් එද්දී තියෙන login එකයි register එකයි විතරයි. ඊට පස්සේ එයා account එක register වුණ ගමන් අනිත් ටික display වෙන්න ඕනේ. හරි. දැන් මම මුලින්ම මෙතන කරන්නේ login එකයි register එකයි link කරගන්න එක. හරි. එතකොට අපිට unordered list එකක් use කරද හැකි මෙතනට. nav tabs. හරි. පස්සේ list item එක. class name nav item. හරි. link to කියලා දාලා පුළුවන් මේ විදිහට /login එක දෙන්න. හරි. class name nav link. හරි. class name nav link එක දුන්නා. ඊට පස්සේ මෙතන මේවා ටික අයින් කරගෙන එහෙම. හරි. link එක class name එක දුන්නා. මෙතන h1 කියලා දීලා අපි login එකට දෙමු. දැන්ට login කියලා දාමු. දාලා මම icon site එකට යනවා. මේ website එකේ අපිට icons ගන්න පුළුවන් ලේසියෙන්. මම ඒක login කියලා search කරන්නම්. මේක ගමු. ඒක ගත්තාම මේම පුළුවන් embed html ගිහලා මේ link එක copy කරගන්න. හරි. ඊට පස්සේ අපිට පුළුවන් ඒක මෙතන link එක විදියට දාගන්න. හරි. මෙතන image tag එක close කරන්න ඕනේ. හරි. එතකොට අපේ login එකට button එකත් එක්ක connect කරා. හරි. ඊට පස්සේ අපිට මේ විදිහටම පුළුවන් මෙතන register කියලා දාලා
register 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 කියලා search කරමු. හරි මම මේක ගන්න රෙජිස්ටර් එකට එම්බෙඩ් කරලා ලින්ක් එක කොපි කරා. හරි මෙතන පේස්ට් කරමු. ඉමේජ් එකේ ලින්ක් එක. හරි මෙතන ක්ලෝසින් ටැග් එක මේ විදිහට. හරි එතකොට රෙජිස්ටර් එක හරි. ඊට පස්සේ දැන් අපි යූසර් ලින්ක් කියලා එකක් ඩිෆයින් කරගන්න ඕනේ මේ වගේම. මම එතන දෙන්නම් යූසර් ලින්ක්. හරි එතකොට යූසර් ලින්ක් එකටත් මේ විදිහටම එනවා. හරි එතකොට මෙතන දැන් ඒ කියන්නේ ලොග් වෙලා ඉවර නම් ප්‍රොෆයිල් කියලා එකක් එන්නත් ඕන. හරි ප්‍රොෆයිල් කියලා එකක් එනවා. මෙතන ප්‍රොෆයිල් කියලා ලේබල් එක දෙන්න මේ විදිහට. හරි අපි ප්‍රොෆයිල් නැතුව මෙතන දෙමු ඊට වඩා හොඳයි යූසර් කියලා දෙමු. යූසර් කියලා දෙමු. ඊට පස්සේ මෙතන අපි තව එකක් බලමු ප්‍රොෆයිල්. මේක ගමු embed html copied user මේක මෙතනට හරි user හරි. ඊට පස්සේ අපිට දැන් මම කිව්වා assignments upload කරන්න පුළුවන් වෙන්න ඕන කියලා. ඒතකොට මෙතන uploads කියලා එකක් දාමු. uploads හරි මෙතනත් අපි දෙමු assignment submission කියලා. හරි assignment submissions uploads upload කියලා දුන්නා. හරි මේක ගමු මෙතන assignment submission එක හරි. ඊට පස්සේ අපි assignment list එක මේ විදිහටම copy. හරි assignment list. එතකොට මෙතන n1 profile එක හරි මෙතන uploads හරි. ඊට පස්සේ දැන් assignment list එක ගන්න හින්දා මෙතන දාමු අපි assignments කියලා. හරි route එක එතන assignments කියලා දැම්මා. ඊට පස්සේ මෙතන assignment list කියලා දාමු. හරි assignment list එකක් list හරි assignment list එකත් හරි. ඊට පස්සේ එන්න ඕනේ අපේ log out කියන එක. මේ විදිහටම මෙතන දැන් assignments කියලා එකක් දුන්නා. ඊට පස්සේ මෙතන හරි මෙතන log out එකට තව on click එකක් දෙන්නත් ඕනේ. එතකොට මේක මේ විදිහට ලියමු. හරි now item එක හරි href on click this dot මම අර කලින් දුන්න log out එක log out
dot bind this class name එක navlink h1 ඒ වගේම href එක වහගෙන ඉන්න. හරි h1 එකට දෙමු අපි logout කියලා. ඒ දෙන අතරම අපි මේකෙන් icon එකක් අරගෙන ඉමු logout එක. හරි මම මේක ගන්නම් embed html images හරි දැන් අපි navigation bar එකේ ඊට පස්සේ අපිට කරන් දෙන්නේ return statement එක ගන්න එක. හරි එහෙනම් ඒක ඊළඟ වීඩියෝ එකෙන් කරන්න.